1963 ජූලි මාස 12 වෙනිදා ආරම්භ වූ උඩවලව සංවර්ධන යෝජනා ක්‍රමය ශ්‍රී ලංකාවේ දෙවන බහුකාර්ය යෝජනා ක්‍රමයයි. අක්කර 80407ක භූමි ප්‍රදේශයක පැතිරුණු මෙහි අඩි 217798ක ජල ධාරිතාවක් ඇති සුවිශාල ජලාශයක් වූ මෙයින් අක්කර 6000ක් පමණ ප්‍රදේශයක් ආවරණය වෙනවා. එමගින් ගොවිපවුල් 2683ක් පදිංචි කරවීමට එදා හැකි වූ අතර මේ ප්‍රදේශයෙන් වී උක්වගව සහ කෙසෙල් වගාවටයි මුල්තැනක් හිමිව ඇත්තේ. මේ උඩබලවේ ජල යෝජනා ක්‍රමය නිසා අලුත් නගර කර්මාන්ත ශාලා සහ කුවි ජනපද රැසක් බිහි වූ අතර මේ ප්‍රදේශය අති සශ්‍රීක පෙදෙසක් බවට පත් කිරීමට වත්මන් රජයේද විශාල කැපවීමක් සහ වෙහෙසක් දරන බැව් දැකිය හැකියි. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.